Hello, welcome back to my channel. ඕන ඉතින් අද මම ඔයගලන්ට පෙන්වන්න යන්නේ මගේ කිචන් එකට මම අලුතෙන් ගත්ත ඉලෙක්ට්‍රික් ඩිවයිස් එකක් ගැන කියන්නේ. ඒ කියන්නේ උයන්න පාවිච්චි කරන්න ගත්ත මම අලුත් ඉලෙක්ට්‍රොනික බඩුවක්. මේකේ නම තමයි මල්ටි කුකර්. ඉතින් ඇත්තටම මම මේක ගන්න පෙළඹුණේ දැන් රටේ තියෙන ගෑස් හිඟය නිසා තමයි මූලිකවම. ඒ වගේම තමයි දැන් හැමදේම ගණන් වැඩි නිසා මට හිතුණා මේ කුකර් එක අරගෙන බලන්න කොහොමද විදුලිය ඉතිරි වෙන්නේ, ඒ වගේම කොච්චර ඉක්මනට මට මගේ වැඩ ටික ඉවර කරගන්න පුළුවන්ද කියලා. මොකද දැන් කරන්ට් යන එකක් තියෙන නිසා මම බලන්න පුළුවන් තරම් කරන්ට් තියෙන වෙලාවෙදී මගේ වැඩ ටික ගොඩක් ඉවර කරගන්න. ඉතින් මේ මල්ටි කුකර් එකේ තියෙන අනිත් වාසි තමයි මේක නිකන් අර all in one කුකර් එකක්. අපිට බේක් කරගන්න පුළුවන්, ප්‍රෙෂර් කුකර් එකකින් කරගන්න වැඩ කරගන්න පුළුවන්. එතකොට ස්ටීම් කරන්න පුළුවන්. ඒ වගේම තව ඩෙසර්ට්ස් හදාගන්න පුළුවන්, වටලප්පන්, යෝගට්, ඒ වගේ දේවල්. ඒ වගේම සුප් හදාගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මට හිතෙනවා මේක ගොඩාක්ම ප්‍රයෝජනවත් අයිටම් එකක් කුස්සියකට, හැම කුස්සියකටම තියෙන්න ඕන. අනිත් එක තමයි මේකේ ඕන එකවර ගොඩක් ಜಾති හදාගන්න පුළුවන්. ඉතින් එන්න වගේ ගොඩක් වාසි තියෙනවා. ඉතින් එහෙනම් මම ඔයගලන්ට පෙන්නන්නම් මේ මල්ටි කුකර් එක පැකින් අන්පැක් කරන එකේ නම කොහොමද, මොනවද ඒක තියෙන්නේ, ඒකත් එක්ක තව එන දේවල් මොනවද කියලා ඔයගලන්ට පෙන්නන්න. ඔන්න ඉතින් මගේ මොකද මල්ටි කුකර් එක ඕඩර් කරපු එක අද ආවා. දැන් මම මේක ෂූටි පුතා මේ පැත්තට පේන්නේ බබල්ස් දෙන්න. හරි. දැන් මම මේක අන්පැක් කරන්න යන්නේ. මම ඊට කලින් පාවිච්චි කරලම නැහැ මල්ටි කුකර් එකක්. ඉතින් මම හිතුවා මේක ඕපන් කරලා ඔයගලන්ටත් දෙන්න. සැනිටයිස් කරලා ගත්තේ. නැත්තම් මේ පේනවනේ. මෙතන තියෙනවා QR code එකක්. මේක යූස් කරන විදිය මේක ස්කෑන් කරලා බලන්න පුළුවන්. දැන් මම ඔයගලන්ට මේකේ ක්ලෝස් අප් එකක් දෙන්නම්. දැන් මේ ඉස්සෙල්ලාම තියෙන පවර් කේබල් එක, ඒ කියන්නේ මල්ටි කුකර් එක ප්ලග් එක. ඊට පස්සේ මේ තියෙනවා රිජිෆෝම් කවර් එකක්. ඔන්න මේ පේන්නේ මගේ මල්ටි කුකර් එක. මේක මම මෙහෙම පරිස්සමින් එළියට අරගෙන මම ඔයගලන්ට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි මේක පේන්නේ.
ඔන්න දැන් මම අරින්න හදන්නේ. ඉතින් මේක අපි සාමාන්‍යයෙන් අර ප්‍රෙෂර් කුකර් එක වගේ ක්ලෝස් පැත්තෙන් ඉඳන් ඕපන් පැත්තට පොඩ්ඩක් ටර්න් කරලා තමයි අරින්නේ. එහෙම ඇරලා දැන් ඉස්සෙල්ලාම තියෙනවා වොරන්ටි කාඩ් එක. මේ තියෙන්නේ. ඉතින් මේක වොරන්ටි එකත් එක්ක එනවද කියලා මම හොඳට රිවිව්ස් බලලා තමයි ඔන්ලයින් ඕඩර් කරේ. ඒක නිසා ඉතින් මොනවා හරි ප්‍රශ්නයක් වුණත් අපිට බය නැතුව ඒකට ප්‍රොසීඩ් කරන්න පුළුවන්. ඔන්න තියෙනවා රැක්ස් ටික. මේ රැක් එක තමයි ස්ටීමර් එක. ඊළඟට තියෙනවා අපි අර මොනවා හරි ස්ටීම් කරනකොට පතුලේ නොගෑවෙන්න තියෙනවනේ රැක්ස්. අන්න ඒ වගේ තියෙන රැක් එක. ඊළඟට තියෙනවා මේ මල්ටි කුකර් එකටම සේෆ්ලි පාවිච්චි කරන්න පුළුවන් කප් එකයි ඒ හැන්දයි. ඊළඟට තියෙනවා මේකේ කරීස් හදන්න පුළුවන් මේකේට සේෆ් භාජනයක්. මේ පේන්නේ ඔයගලන්ට මේ මල්ටි කුකර් එකත් එක්ක එන මැනුවල් එකක්. ඒක කොහොමද කෑම හදන්නේ, ඒ වගේම හදන්න පුළුවන් රෙසිපීස්, ඒ වගේ පොඩි ලීෆ්ලෙට් එකක්. දැන් මේ තියෙන්නේ මේ මල්ටි කුකර් එකේ මේන්ම පාර්ට් එක, මේන් පොට් එක. මේක ඇතුලේ තමයි අපි කෑම දාලා උයන්නේ. හරියට අපේ රයිස් කුකර් එකේ පොට් එක වගේ අන්න ඒ වගේ පාර්ට් එක තමයි මේක. දැන් මේ තියෙන බටන් එක අර සාමාන්‍ය රයිස් කුකර් එකේ තියෙන ප්‍රෙෂර් එක එන බටන් එක වගේ තියෙන ඒ කොටස. හරි. දැන් මම මේ ටික ආපහු මේක ඇතුළට පරිස්සමින් දාලා ඊළඟට අපි බලමු මේකේ මේන් ස්ක්‍රීන් එක. ඊළඟට මේ ලිඩ් එකෙන් වහද්දී අර ඕපන් කියන තැනට ගෙනහිල්ලා ආපහු ක්ලෝස් කියන තැනට පොඩ්ඩක් ටර්න් කරන්න ඕනේ. මේ තියෙන්නේ අර ප්‍රෙෂර් වැල්ව් එක ළඟ තියෙන නොබ් එක. මෙතන සීල් කරලා තියෙන්නේ දැන් පාවිච්චි කරනකොට මේ සීල් එක කඩලා ගන්නවා. ඔන්න දැන් මේ තියෙන්නේ මල්ටි කුකර් එකේ මේන් කන්ට්‍රෝල් පැනල් එක. ඒ කියන්නේ මේන් ස්ක්‍රීන් එක. මෙතන තමයි තියෙන්නේ අපිට මොන බටන් එකද සිලෙක්ට් කරන්න ඕන, මොන කෑම හදන්න, ටයිමින් සෙට් කරන්න, ඒ ඔක්කොම මෙතනින් තමයි කන්ට්‍රෝල් වෙන්නේ. හරි. දැන් ඕක තමයි මගේ මල්ටි කුකර් අන්පැකින් වීඩියෝ එක. කොහොමද මේකේ කැමරාවේ හදන්නේ කියලා මම ඔයගලන්ට කියන්නම්. මොකද මමත් තාම මේක යූස් කරලා නැහැ. ඉතින් යූස් මැනුවල් එක තියෙනවා. ඒකෙන් බලලා තමයි හදන්න වෙන්නේ. හරි. ඒක මේ මල්ටි කුකර් එකෙන් කෑම හදන්න හැටි මම ඉස්සරහට වීඩියෝ එකකින් ඔයගලන්ට පෙන්නන්නම්.